අපි කලින් අවුරුදු දෙකකට සාපේක්ෂව දීපු උපකරණයමයි. ඉතාම සාර්ථක උපකරණයක්. සාක්ෂි සාධක ඇතුව අපිට ඕන අපේ නාලිකාව තුළේ වගේ තියෙන සාර්ථක ප්‍රතිඵල අපිට දාන්න පුළුවන්. නමුත් ඒ අයගේ අවසරයක් නැතුව එහෙම දාන්න බෑනේ. පුද්ගලිකව අවශ්‍ය නම් අපිට බලන්න අවශ්‍ය නම් එහෙම එවන්න පුළුවන්. එතකොට හරි මම මේ කියන්න හැදුවේ මේක ඒ ඒ වසර දෙකකට සාපේක්ෂව ගියපු උපකරණයමයි. නමුත් ඊට වඩා මේක තව පොඩ්ඩක් පොඩ්ඩක් නෙමෙයි ගොඩක් අපි ඇඩ්වාන්ස් කරලා තියෙනවා. පොඩ්ඩක් වැඩි දියුණු කරලා තියෙනවා. එතකොට මේ ඔයාලා කලින් වීඩියෝ වලත් දැකලා ඇති. එතකොට මේකට වෙනම සෙන්සර් හතරක් භාවිතා කරනවා. ඒ කියන්නේ මේකත් සෙන්සර් එකක්, මේකත් සෙන්සර් එකක්. එතකොට මෙතන තියෙන්නේ සෙන්සර් දෙකක්. සෙන්සර් දෙකක්. එතකොට මේ තනි සෙන්සර් එකෙන් වුණත් ඕනම ටාගට් එකක් ගහන්න පුළුවන්. එතකොට මේ දෙකම දාලා ගහන්නත් පුළුවන්. එතකොට මේක අපිට අවශ්‍ය කරන දේ බලන්න විවිධ විදිහට මේක භාවිතා කරන්න පුළුවන් උපකරණයක්..